සුබ දවසක් කියලා පිළිගන්නවා රනාස් ගැජට් YouTube channel එකත් එක්ක ඉන්නේ යාළුවෝ හැමෝටම. ඔන්න අදත් අපි අලුත් ගැජට් එකක් අරන් ආව unbox කරන්න. ඉතින් බලමු මොකක්ද අපි අරන් ඇවිල්ලා තියෙන්නේ කියලා. අද අපි අරන් ඇවිල්ලා තියෙන්නේ Redmi earphones කියන earbuds දෙක. ඉතින් මේ earbuds දෙක දැන් ටික කාලයකට කලින් තමයි මම මිලදී ගත්තේ. ඉතින් මේ මට review කරන්න හරි වෙලාවක් හම්බුනේ නැහැ. ඉතින් දැන් අද මම ඒක unbox කරන්න තමයි යන්නේ. ඉතින් මේ earphone එක ගැන කතා කරොත් රුපියල් 3000ට අඩුවෙන් ගන්න පුළුවන් earphone එකක් තමයි මේ Redmi earphone කියන්නේ. ඉතින් මේක Xiaomi සමාගමෙන් තමයි නිෂ්පාදනය කරන්නේ. අපි බලමු box එක. box එකේ උඩම තියෙනවා Redmi earphones කියලා. ඊට මෙතන ගහලා තියෙනවා high definition dynamic bass තියෙනවා කියලා. ඊට මෙතන ගහලා තියෙනවා high res audio, aluminium sound chamber and lightweight. and මෙතන ගහලා තියෙනවා high res audio කියලා. ඉතින් මේක high res audio compatible headset එක. ඉතින් මෙතන ඔයාලට පේනවා ඉතින් headset එකේ color එකත් එක්ක මම purchase කරපු color එකත් එක්ක මෙතන image එකක් තියෙනවා. මේ side එකේ Redmi earphone කියලා තියෙනවා. මේ side එකෙත් එහෙමයි. back side එකේ box එකේ ඔයාලට පේනවා ඇති මේකේ specifications ටික තියෙනවා. මෙතන product name එක, type එක, එතකොට මේක 32 ohms drive එකක් තමයි මේකේ තියෙන්නේ. ඒ වගේම color එක black. එතකොට ඔය වගේ details කිහිපයක්ම තියෙනවා මෙතන. ඉතින් අපි බලමු මේක unbox කරලා. මුලින්ම අපි unbox කරන්න මේක මේ cover එක මේ seal එක අයින් කරන්න ඕනේ. seal එක අපි අයින් කරගමු. හරි. අයින් කරාම ඕගොල්ලන්ට මුලින්ම පේන්නේ මේකේ user manual එක. මේ user manual එකේ තියෙනවා microphone එක use කරන විදිය සහ headphone එක කොහොමද safety use කරන්නේ ඔය ටික තමයි තියෙන්නේ. එච්චරයි box එක එච්චරයි තියෙන්නේ. box එක අතරින් තියාගමු. මේ තමයි අපේ headset එක. headset එකත් එක්ක ඔයගොල්ලන්ට extra ear tips ටිකක් හම්බෙලා තියෙනවා. මම බලමු headset එක එළියට යනවා. මේ තමයි අපේ headset එක. ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ 3.5mm jack එකක් තමයි තියෙන්නේ. gold plated එකක්. ඉතින් හොඳ connection එකක් ඔයගොල්ලන් phone එකත් එක්ක තියාගන්න පුළුවන් මේ gold plated 3.5mm jack එකත් එක්ක. ඉතින් මේ කාලයක් ඇද්දි මේක යන්න පුළුවන්. ගොඩක් JBL වගේ earphone වලත් මේ gold plated එක ටික කාලයක් use කරද්දී යනවා. බලමු මේකෙත් යනවද කියලා. මෙතන මේ තියෙන අපේ headphone එක. මේකේ අතන මේක use හදලා තියෙන ඇලුමිනියම් වලින්. පේනවා ඇති. ඇලුමිනියම් වලින් තමයි හදලා තියෙන්නේ. මෙතන තියෙනවා mic එකක්. මේ mic එකේ එක බටන් එකක් තමයි තියෙන්නේ. මේකේ volume rockers keys නැහැ. මෙතන තමයි mic එකේ input එක තියෙන්නේ. බලමු මේක මේ cover එක අයින් කරලා බලමු. open කරලා. අයි මේ විදිහට තමයි දිගෑරියාම headphone එක අපිට දකින්න ලැබෙන්නේ. ඉතින් මේ headphone එකේ ඉන්නවා එතන පොඩ්ඩක් පැටලිලා. හරි. එන්න මෙහෙම තමයි දිගෑරියාම ගොන්න පේන්නේ. මෙතන 3.5mm jack එකක් තියෙනවා. gold plated. එතකොට මේක use කරන්නේ මේගොල්ලෝ website එකේ හැටියට 10mm drivers දෙකක්. ඔයගොල්ලන්ට පේනවා ඇති. මම කැමරාවට අල්ලන්න මේක. හරි. ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ earbuds දෙකත් එක්ක මේ යටින් ඔයගොල්ලන්ට පේනවා ඇති. ඔයගොල්ලන්ට පේනවද දන්නේ. ගැලෙව්වහම ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙන්නේ පොඩි යකඩ වලින් වගේ හදපු මේ දැල. මේ දැලෙන් ඔයගොල්ලන්ට dust වගේ දේවල් ඇතුළට යන්නේ නැතුව මේක safety use කරන්න පුළුවන්. ඉතින් මේකයි සරි කරගමු. හරි. ඔයාලට පේනවා ඇති. ඒ වගේම wire එක ගැන කතා කරොත් wire එකත් හොඳ quality එක හදලා තියෙනවා. ඔයාලට පේන්නේ mic එක. mic එකෙත් මෙතන එක බටන් එකක් තියෙනවා මම කලින් කිව්වා වගේ. මෙතන mic එකේ අපේ mic එකේ sound එක ඇතුළට යන තැන තියෙනවා. වගේම ඔයාලට පේනවා ඇති wire එක ඇත්තටම හොඳ quality wire එකක් තමයි තියෙන්නේ. AC-යෙන් කැඩෙන්නේ නැති. අර මේකේ drawback එකකට තියෙන්නේ අර මේ flat wire එකක් තිබ්බනම් මේක පැටලෙන්නේ නැතුව use කරන්න තිබ්බා. ඉතින් ඒ ප්‍රශ්නේ තියෙනවා. මෙතන ඔයාලට පේන්නේ Redmi
ලෝග එකත් එක්ක දෙන QR කෝඩ් එකත් විතර ගහලා දෙනවා warranty purpose කියලා. මම හිතන්නේ මේක ස්කෑන් කරාම අපිට මේක ඔතෙන්ටිකේට් නැද්ද කියලා බලා ගන්න පුළුවන් ක්‍රමයක් වෙන්න ඇති. බොක්ස් එකෙත් ඒක තිබ්බා. නමුත් මෙතනක් තියෙනවා 3.5mm headphone jack එක ගැන කතා කරොත් ඔයාලට පේනවා ඇති ඒක gold plated. මම කලින් කිව්වා වගේ දැන් Redmi logo එක තියෙනවා. මේක අර අංශක 90කට වගේ තමයි හදලා තියෙන්නේ. පේනවා ඉතින් මේ කැඩෙන සම්භාවිතාවය අඩුයි. මොකද අපේ කලින් headphone වල නම් මේක මෙතන මෙහෙම ටිකටනේ තියෙන්නේ. ඉතින් මෙතන වයර් එක එහෙම නැවෙද්දි කැඩෙන්න පුළුවන්. ඉතින් මේ කැඩෙන සම්භාවිතාවය අඩුයි. මෙතන මේ බෙන්ඩ් එකටත් හොඳ මැටීරියල් එක රබර් මැටීරියල් එකක් යූස් කරලා තමයි මේකවල හදලා තියෙන්නේ. ඉතින් headphone එකේ ෆිසිකල් දේවල් ගැන කතා කරොත් එහෙම තමයි කියන්න වෙන්නේ. අපි බලමු ඊළඟට මේකේ sound quality එක කොහොමද කියලා. sound quality එක ගැන කතා කරොත් මේගොල්ලෝ කියලා තිනවා box එකේ හැටියට මේක high res audio තියෙනවා කියලා. ඉතින් බලමු අපි මේක අපේ phone එකට connect කරලා කොහොමද මේකේ sound quality එක කියලා. ඉතින් මම connect කරගන්නවා මේක මගේ iPhone එකට connect කරලා මම සින්දුව play කරලා බලනවා. හරි මම මේක පොඩ්ඩක් මයි කනට දාගෙන බලන්න. නියමයි ඇත්තටම හොඳ sound quality එකක් තියෙනවා මේ headphone එකේ. මොකද මේ sound clarity එක ගොඩක්ම හොඳයි. ඒ වගේම sound quality එක ගොඩක්ම හොඳයි. ඒ වගේම bass එහෙමත් ගොඩක් හොඳට තියෙනවා. excellent කියන්න අමාරුයි. නමුත් මේ price එකේ හැටියට bass quality එක එහෙම ගොඩක් හොඳට තියෙනවා. ඒ වගේම මේක ගොඩක් හොඳට පාවිච්චි කරන්න පුළුවන් headset එකක්. මොකද මේ wire quality එකත් හොඳයි. හැමදේම ඉතාලම හොඳයි. ඉතින් අද වීඩියෝ එක අපි එහෙනම් ඉවර කරනවා. එහෙනම් ඔයගොල්ලන්ට මේ headset එක මිලදී ගන්න පුළුවන් දරස් වෙබ්සයිට් එකෙන් හරි නැත්නම් මම මේක මිලදී ගත්තේ Simptech ආයතනයේ තිබිලි ගස්සයි. ඉතින් මේක ස්ටොක් තියෙනවද කියලා මම දන්නේ නැහැ. මොකද මම ඊට කාලයක කලින් මේක මිලදී ගත්තයක් හින්දා. ඉතින් මම දැක්කා මේක දරස් එකේ එහෙම රුපියල් 3000ට ආසන්න ගානකට තියෙනවා. ඔයගොල්ලන්ට මේක මිලදී ගන්න පුළුවන්. මම මේ link ඔක්කොම description එකේ දාන්න. ඉතින් නැවත හමු වෙමු අලුත් unbox එකකින්.